ඕක නම් මේ අයියේ මං පොඩ්ඩක් මේ මෙතනින් ඉන්න මේ ලියෝ මේකට අවවාදයක් දෙන්න ලියෝ. අරගෙන මේ ගහ ගන්නවා නායකයෝ. වාහනේ. ලියෝ නෑ නේද? ඔව් වෙන මං කතා වෙන කෙනෙක් කතා කරන. ඔව් කතා කරන්න. එයා පොඩ්ඩක් වාහනේ පැත්තට ගන්න කියන්නකෝ වාහනේ ආයේ. අයින් කරගන්න කියන්න. මොකද යා මේ මොකද ඒ පස්සට ගත්තා මං දැන්. නවත්තන්න. මේ දැම්ම આવොත් දැම්ම කරගන්න පුළුවන් කියන මෙතනට ගේන්න කියන්න අපි එතන. හරි හරි ඔය එක තමයි කතා කරන්නේ. මහත්තයෝ පොඩ්ඩක් අයිනට ගන්න, පොඩ්ඩක් අයිනට ගන්නකො, පොඩ්ඩක් අයිනට අයිනට කරලා නවත්තන්නකෝ මහත්තයෝ. පොඩ්ඩක් අයිනට ගන්න. මොකද මොකද උනේ? කතා කරන්නේ අයිනට කරගත්ත වාහනේ. හරි. හොඳින් කතා කරන්න, හොඳින් කතා කරන්න. මේ වාහන ඔක්කොම මෙතනින් නවත්තන්න එපා. වාහන ඉතුරු වාහන දෙකක් තුනක් වටේ කැරකි කැරකි ඉන්න. හරි හරි හරි. අපි කරගෙන ඔයගොල්ලෝ කතා කරන්න හොඳින්. මහත්තයෝ. ඔව් කියන්න. ආ මේ චුට්ටක් බහින්නකෝ නේ. අපි පොඩ්ඩක් කතා කරමු. හරි. මහත්තයාගේද වාහනේ? ඔව් මගේ වාහනේ. ආ මහත්තයා නමවත්? මගේ නම චපි එස්කෝට්. ආ මේ මහත්තයෝ මේකයි. මේ අපේ මේ දැන් සිටි එකේ ඉන්නවා මහත්තයෝ අපේ පාටම ගහගෙන පොඩ්ඩක් ප්‍රශ්න දාන කට්ටියක් හරිද? අපි හිතනවා මහත්තයා එහෙම නෙමෙයි කියලා. අපි මේ මහත්තයාගෙන් හොඳින් ඉල්ලනවා මේ මේ වාහනේ පාට පුළුවන් නම් වෙන පාටක් ගහගන්න කියලා. ඔව් මහත්තයා ඒක පුළුවන් නම් කරුණාකරලා ඒක කරගන්න. මොකක් මම කියන්නේ දැන් පාට අයින් කරගන්නද කියලා කියන්නේ? ඔව් මේ කවුද? ඒක ඇත්තටම කිව්වොත් මෙහෙමයි. මගේ වාහන ටික ඔක්කොම තියෙන දම් පාට. හරිද? මට ගැරේජ් එකේ කෙනා හිටියොත් පුළුවන් පාට ටික මාරු කරගන්න. මේ ඔයාලා මෙන්න දාලා. මේ පාට මාරු කරගන්න. මොටෙල් පාක් එකෙන් මොටෙල් බැංකුවට එන්න. අර අර උන් ඉන්නවනේ. මොටෙල් බැංකුවට ටක් ගාලා එන්න, මොටෙල් බැංකුවට වෙන්නේ නැති. අර උන් මේ උන්ට කතා කරන්න ඇත්තටම. මොටෙල් බැංකුවට ටක් ගාලා එන්න. මතක තියාගන්න. කවුන්ට් එකේ කවුන්ට් එකේ කියවන්න ඉක්මනට. මොකද්ද කියන්නේ? මම කියන්නේ මෙච්චර හරිද ඔයගොල්ලෝ ගැන මොකද්ද? ඔව් කියන්න බලන්න. මොකද්ද අවුල? නෑ ඇහෙන්නේ නැද්ද මං කියන්නේ? මේ කවුද කියලා? ඔව් ඔබ කියපන්කෝ. ඈ අහන් මේ මොකද්ද ඔබ කියපන් කියන්නේ මං මේ මං හරි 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 අපි හොඳින් කතා කරන්නේ හරි මොකද්ද ප්‍රශ්නේ? මේ හොඳින් කතා කරන මනුස්සයට හොඳින් කතා කරන කෙනෙක්. හරි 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 මොකද්ද? හරි මොකද්ද? ඔව් කියන්න. බබන් බොලන් කියන්න බැරි එකක්ද නෑ නේ? ආ මට හරි. මෙච්චරයි කියන්නේ මම හරිද? ඔව් කියන්න. ඔයගොල්ලෝ ගැන්නේ ඔයගොල්ලෝ ගැන්න නම් කරන්නේ ඔයගොල්ලෝ හයක් ඉන්නවා. හයක් හතක් ගැව්වා ඔව් ඉතින්. ඔයගොල්ලෝ යුනික් මාක්ස් එකක් දාගන්න. හරිද? මේ මිනිස්සු ඇවිල්ලා දම්පාර දාලා ඉතින් මේක දම්පාර මේ ඉතින් ඔයාගේ ප්‍රශ්නේ මොකද්ද? නෑ නෑ මේ මේ ඉතින් ඔයාගේ ප්‍රශ්නේ මොකද්ද? නෑ පොඩ්ඩක් ඉන්නකෝ දැන් ඔයාගේ ප්‍රශ්නේ මොකද්ද? නෙමෙයි. ඇයි ඔයාට මොකද්ද මම ප්‍රශ්නේ? ඉතින් මෙහෙමයි හරිද? අපි අපේ පාටට ප්‍රශ්නයක් දාන්නේ. ඔයා අපිට කියන්න ඕනේ නෑ මාස්ක් එකද අරකද මේකද? හරි මම කියන්නේ මෙච්චරයි. මම කියන්නේ යුනික් කලර් එකක් දාගන්න. මම කියන්නේ මේ මනුස්සයාට මෙතනින් යන්න දෙන්න. ඔව් නෑ අපි මෙතන මෙයාට ප්‍රශ්නයක් දැම්මේ නෑ. අපි මේ කතා කරේ කතා කරන්න. ඔයා මෙතන ඇවිල්ලා කතා මේ මෙයාගේ කලර් එක මෙයාගේ මේ වෝගිය පොඩ්ඩක් ක්ලියර් තියන්න. හෙලෝ අම්බෝ ඇහෙන්නේ නෑ මෙලෝ දෙයක්. නෑ. මේ කියන්නේ මගේ වාහන ටික මෙහෙම හරිද මේ පාට මාරු වෙන එකක් නෑ මාව මේ මේ මොකද පාට මාරු කරගන්න නෑ අපි මහත්තයෝ දැන් මහත්තයාට කෑ ගැහුවේ නෑ. මෙහෙමයි. අප්පට ගමේ ගාඩ ඔක්කොම පදුරු. තේරුමක් නෑ. ඇත්ත මේ නෑ මේ අහන්නකෝ. ඔව්. ඇයි? නෑ මෙහෙමයි දැන් ඔය අහක යන ප්‍රශ්න ඇති ඔව් නෑ අහන්න අපි ඇවිල්ලා කෑ ගැහුවේ නෑ. අපි හොඳින් ඇහුවේ මේ මහත්තයාගෙන් මම පාට මාරු කරන්න පුළුවන්ද කියලා. බම් බොලන් ගෑවයි කියලා මෙතන රිදෙන්නේ නෑ. ඔයාලා ඇවිල්ලා ප්‍රශ්න ඇති කරගන්න එපා මෙතන. හරිද? හරිද? තේරුම් ගන්න. අපි හොඳින් ඇහුවේ. හරිද? නෑ හොඳින් ඇහුවේ නෑ නෑ. නෑ නෑ හොඳින් ඇහුවේ හොඳින් නෑ අපි හොඳින් තමයි කතා කරන්නේ මේ නැත්තම් අපි නෑ මේ මෙහෙම නෑ මෙහෙමයි මෙච්චර ඇවිල්ලා අහන්න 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 ඇවිල්ලා වට කරගෙන කතා කරන්න දෙයක් තිබ්බේ නෑ. අපි මේ මහත්තයාව කතා කරන්න ගත්තේ තනියම. හරිද? වට මෙතන ඇවිල්ලා මං දන්නවා මං දන්නවා මං දන්නවා නෑ නෑ මං දන්නවා. හරිද? නෑ අර මහත්තයා කවුද නිකන් මේ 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 බම් බොලන් මේ මේ ආපන් කුමාරට කිව්වේ නෑ මෙතන අනේ මේ මහත්තයෝ මමත් නෑ හරිද? මොකද්ද මේ මම පොන්නෙක් නෙමෙයි උත්තු හරිද? මහත්තයෝ නෑ මෙහෙමනේ අහන්න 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 මහත්තයෝ අහන්න අහන්න අපි මෙතන ඇවිල්ලා මේ මහත්තයත් එක්ක කතා කරද්දි ඔය මහත්තයා තමයි මැද්දට ආවේ හරිද? ඉතින් ඒ හින්දා හරි හරි උඹ දෙන්න ලෑස්ති වෙන්න එපා මෙතන. උඹ බම් බොලන් කියන් දන්නේ නැති උඹ උඹ බම් බොලන් කියන්නේ අනේ මේක ගොව්වෙක් නෙමෙයි උත්තු මමත් මම ඉතින් මහත්තයෝ අහන්නකෝ ඔයාලා ඉතින් ඔයාලා ඇයි මැද්දට ආවේ? කට්ටිය ඈතට වුණා. කට්ටිය ඈතට වුණා බලන්න. මොකද බං කවුද මේ? කට්ටිය ඈතට යනවා බලාගෙන. ගහනවා මං ගහනවද? පොඩින් තාම මොකුත් නෑ. කට්ටිය ඈතට යනවා බලාගෙන. ගහනවා මං ගහනවද? තාම මොකුත් නෑ. ගහපන්කෝ. ගහල් දාපන් ගහල් දාපන්. ගහපන් ඔක්කොටම ගහපන්. උඩ ඉන්නේ ඔයාලද? ගහපන් ගහපන්. ගහල් දාපන්. තව එකෙක් ඩවුන්. පිටස්ස බලන්න. නගින් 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 නගින්. පිටස්ස එකට ගන්න. කෝ පිටස්ස එක කෝ පිටස්ස එක කෝ. අංකල් අරන් එන ඩේවිඩ් වාහනේ අරන් එන. ඔන්න වාහනේ ආපු එක කොහෙටද කියලා උදේ වාහනේ කොහෙටද කිව්වා. ඔක්කොටම ගහපන් ඔක්කොටම ගහපන් ඉතුරු කරපන් කැරක් කැරක් ඔක්කොටම ගහපන්. හරි ගහපන්. ලයික් කරපියා බොල ලයික් කරපියා. පොලිසිය ඉන්න ඕන වෙන කලින් ගැහුව ඔක්කොටම. සීම අරන් එන්නද අර එකෙක් ඉන්න බිම අරන් එන්නද මං? ගනි මං පාරක බුඩි. මාව ගන්න. ආ මේ මෙතන වාහනයක් තියෙනවා මේ GDR එක කාගේද? GDR එකෙන් නෝ GDR එකෙන් නෝ. දම්පාට වාහනේ පළ කොල්ල ගහපන්. කොහෙද? අර උඩ මං මෙතන නැගලා ඉන්නේ වාහනේක ඉන්නේ වා යන්න. තව එකෙක් ඩවුන් පර ගහ වර බෑග් පරේ. මොටල් එක ගහට වගේ වරේ. මොටල් බැංකුව උස්සලා ගහගත්තන වරේ. එතන වරේ එතන වරේ. තව දෙන්නෙක් ඩවුන්. ගහපන් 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 ගහපන්. ඩවුන් තව එකෙක් ඩවුන් තව එකෙක් ඩවුන්. දැන් ක්‍රූ හදන් අපිට ගන්න. අපේ කට්ටිය ඉන්නේ ගහන්න එපා ගහන්න එපා අපේ කට්ටිය ඉන්නේ ගහන්න එපා. එතන බොඩි ස්ටික් ගනි බොඩි ස්ටික් ගනි එකක් දෙයක් ගනි බොඩි ස්ටික්. පිටිපස්සෙන් එනවා. ඒ අපේ උන්නේට ෂර්ට් ගාලා අපේ උන් පටලව ගන්න එපා. මගේ බෑකප් එක නගපන්. හොයාගන්න බෑ. බොඩි ටික ගන්න බොඩි ටික ගන්න. ගනි බොඩි ටික පප්පු උන්නේ. මොඩල් පාක්. මේකට දාපන් මේකට දාපන්. දාපන් එකේ දාපන්. දාන්න දාන්න මේ ජිප් එකට දාන්න. මගේ එකේ තියලා තියෙන දාපන්. පොලිසිය එනවා. යයි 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 පොලිසිය බැක් එක පොලිසිය බැක් එක. පොලිසිය එනවා. බොඩි ගනින් බොඩි ගනින්. මෙහෙමයි ගිහිල්ලා ගමු. බං කියන එක අහපල්ලා. ඔතනින් ගිහිල්ලා ගනින්න පස්සේ. පස්සේ ගනින් ගත්තු ටික අරන් වරෙන්. පස්සේ ගමු ගත්ත ටික ඇති ගත්ත ටික ඇති පස්සේ ගමු. අනිත් ටික පස්සේ ගමු. තියෙනවා අපි ළඟ එකක් තියෙනවා අපි ළඟ එකක් තියෙනවා අයින් වෙන්න අයින් වෙන්න. හරි හරි මං. Dímelo Dwayne, dímelo DJ, Luego hacer poli, lo estamos secuestrando. Balas Gang, somos así, vamos a reinar. Estamos aquí con mi team, te vamos a matar. Púrpura es mi vida y yo soy leal. Si tocas a un hermano, firmas funeral. Balas Gang, somos así, vamos a reinar. La corona está en mi vida, vamos a reventar. Todos los verdes, todos los rojos se pondrán delante. Todos ellos están muertos y están delante. Morado, siempre estamos on, bebiendo la lean. Fuck you bro, no te metas aquí o te vas a morir. Con la Glock, estamos en el blog, siempre estamos aquí. Fuck.